පේපර් ටික විසික් කරා කියන්නේ වැඩේ ඉවරයි කියලා හිතන්නේ නෑ. දැන් තමයි ළමයි හොඳම වැඩේ පටන් ගන්නේ. ඔන්න ඔයත් 2028 A level maths හෝ බයෝ කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයා භෞතික විද්‍යාව අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. එහෙනම් ඔන්න ළමයි භෞතික විද්‍යාව පන්තියක් සම්බන්ධ විශේෂ දැනුවත් කිරීමක් තමයි මේ කරන්න හදන්නේ. අවුරුදු ගානක පළපුරුද්දක් එක්ක ඔන්න අපි මේ පාර ෆිසිකල් පන්ති හතරක් එක්ක තනි ඔන්ලයින් පන්තියක් 2024 අපි පන්ති ආරම්භ කරනවා. ප්‍රධාන වශයෙන් මේ ෆිසිකල් පන්ති දෙකක් තියෙනවා. ගම්පහ සහ කුරුණෑගල. තව ස්පෙෂල් ගෲප් ක්ලාස් දෙකක් තියෙනවා. ඒත් කුරුණෑගල දිස්ත්‍රික්කයේම සහ ආයේ ගම්පහ දිස්ත්‍රික්කයේම. ඒ වගේම මුළු ලංකාවටම ව්‍යාප්ත වෙන පරිදි තනිකර ඔන්ලයින් ළමයි වෙනුවෙන් විතරක්ම අවධානය යොමු කරලා කරන වෙනම පන්තියකුත් කරගෙන යනවා. ඒතර අපේ පන්තියට ඔයා එන්න ඕනේ ඇයි? අපි අවුරුදු ගානක් තිස්සේ මේ වෙනකොට කරපු දේවල් වල තියෙන ප්‍රතිඵලය තමා ලංකාව පුරා තියෙන සෑම විශ්වවිද්‍යාලයකම මේ වෙනකොට මගෙන් ඉගෙන ගත්ත ගෝලයෝ ඉන්නවා. ඒක හරි සතුටින් තමයි මම මේ වෙනකොට කියන්නේ. ඒත් එක්කම මේ ළඟදී අපේ ඉගෙන ගත්ත ඉංජිනේරු සෙට් එකකුත් එළියට ආවා. ඒ වගේම තව ඉන්නවා ගම්පහ දිස්ත්‍රික්කයේ දෙවෙනියා. මේ වෙනකොට කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකේ ෆයිනල් ඉයර් එකේ. එතකොට එයාත් දවසක ඔයාට කතා කරයි. ඒ වගේ වැඩිදුර මාර විදියට රෑන්ක් ගත්ත, A අකුරු B අකුරු ගත්ත, ඒතර ඉංජිනේරින් මෙඩිසින් ගිය, අන්න ඒ වගේ අයියලා කළා ඉස්සරහට ඔයාට මේ වැඩේ කරන්න ඕන විදිහ සම්බන්ධව, එයාලා වැඩේ කරපු විදිහ ගැන සම්බන්ධව ඒ සියලුම දේවල් ඉස්සරහට ඔයාට ඉදිරිපත් කරයි. ඉතින් මේක ඔයාගේ වාරය. දැන් ඔයා තීරණය කරන්න ඕනේ ඔයා ෆස්ට් ටයිම් ඉංජිනේරින් මෙඩිසින් යනවද කියලා. ප්‍රමාද වෙන්න එපා. ප්‍රමාදය පසුතැවිල්ලට හේතුවයි. ඔන්න ඔය හේතුවත් එක්ක ඔන්න අපි ඉක්මනින්ම පන්ති පටන් ගන්නවා. පන්ති සම්බන්ධව සියලුම විස්තර ටික දැනගන්න පල්ලෙහාට මැසේජ් එකක් දාන්න. එහෙනම් හැමෝටම.